පලනන් මදා නදී ගැඹුරේ මරු සමගින් පුර වැදුනා. තමන්ගේ හුස්මට වැඩියෙන් අම්මා දරුවා රැකගත්තා. පෙකණි වැලෙන් බැඳී සෙනහේ ලේ කිරි කරලා පොවා හදපු අන්තිම හුස්ම යන ඒ මොහොතෙත් දරුවා තුරුලේ හොවාගත්තා. එකම ජැකට්ටුව ඇතුලේ සැඟවී පණ දෙක එකකට යා වුණා. අම්මෙකුගේ සෙනෙහසේ මහිමයි මරුටත් ඉහළින් තුනෙමි ගියා. තාක්ෂණයෙන් ලොව දිනුවත් අද සම කරන්න බෑ අම්මගේ සෙනෙහස අහසට වැඩියෙන් උසයි දරුවා වෙනුවෙන් විඳි දුක් ගැහැට. අම්මා.